ටූත්පික් එකක් යූස් කරලා ලේසියෙන්ම අයිලයිනර් එකක් කරන්න හැටි බලමුද? Hello guys, welcome back to my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක අරන් ආවේ අයිලයිනර් එකක් ලේසියෙන්ම කරගන්න විදිය ඔයගොල්ලන්ට පෙන්වන්න හිතුවා. ගොඩක් අයට අයිලයිනර් අඳින්න බැහැ, අමාරුයි කියලා කියනවා. ඉතින් ඒක ලේසියෙන්ම කරගන්න විදියක් ඔයගොල්ලන්ට කියලා දෙන්න යාවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ මේ ලයිව් පිත් අප්සරා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් ගිහිල්ලා subscribe කරන්න. ඒ වගේම bell icon එකක් click කරන්න. එහෙනම් ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. eyeliner එක ඇඳගන්න ඉස්සෙල්ලා mirror එකක් ගන්න. ඉතින් ඔයගොල්ලන්ට eyeliner ඕනි වෙනවා. මම මේ අරගෙන තියෙනවා Fiana එකේ eyeliner එක. ඒ වගේම Carrot එකේ eyeliner එක. මේක waterproof eyeliner එකක්. මේක pronunciation එක නම් මම කළා හරියටන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද ලේසියෙන් eyeliner එකක් ඇඳගන්නේ කියලා. හරි එහෙනම් අපි දැන් eyeliner එක කරන්න හැටි බලමු. මම මේ Fiana eyeliner එක අරන් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති eyeliner එකක් ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ toothpick එකක් අරන් තියෙනවා. ඉතින් මුලින්ම eyeliner එක අරගෙන toothpick එක මේ හැක්කොනින් තියලා මේ විදිහට අදින්න ඕනේ. එතකොට මේ විදිහට ලයින් එක ඇඳ ගන්න පුළුවන්. ඉස්සරහට ඇඳගෙන යන්න තියෙන්නේ ඔයගොල්ලන්ට ඇඟිල්ල තියලා ඇහැ ඇදලා වුණත් පුළුවන් අඳින්න. එහෙම නැත්නම් ටූත්පික් එක තියලා ওই විදියට ඉස්සරහට ඇඳගෙන යන්න. ඊට පස්සේ ආයෙම ඉස්සරහා ඉඳන් පිටිපස්සට ඇඳගෙන එන්න. ඒක හරියම ලේසියෙන් කරන්න පුළුවන්. කලබල නැතුව හිමීට කරන්න. ඕගොල්ලෝ නිතර මේ විදිය කරලා පුරුදු වෙන්න. එතකොට දන්නේම නැතුව ඔයගොල්ලන්ගේ අත හුරු වෙයි. අනිත් එක ටූත්පික් එක මෙහෙම ඇහැ ළඟින් තියද්දී ඔයගොල්ලෝ හරියම පරිස්සමෙන් කරන්න. මොකද ඇහි ඇනෙන්න පුළුවන් නිසා. මෙන්න මේ eyeliner එක waterproof eyeliner එකක්. ඉතින් මේකේ තියෙන්නේ මේ විදියට නිකන් පෙන් එකක් වගේ හරියට. පේනවද ඔයාලට? මම මේකනොත් ඇඳලා බලන්න. දැන් අර කලින් ගෑවෙන ටික ගෑවෙනවා මෙතන. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ටූත්පික් එක ඇයිනෙන් තියලා ඇදලා අල්ලලා ඒ හරියෙන් ලයින් එක ඇඳලා ඊට පස්සේ ඉස්සරහා ඉඳන් පිටිපස්සට අඳින්න. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනි මේක liquid eyeliner එකක් නෙවෙයි. Fiana එක තමයි liquid eyeliner එක. ඉතින් ඔයගොල්ලන්ට liquid eyeliner එකක් අමාරු නම් ඔයා beginner කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේ වගේ eyeliner එකක් හොඳයි. මේක නිකන් පෙන් එකක් වගේ ඇඳගෙන යන්න තියෙනවා. මේ වෙලාවේ වටපිට පොඩ්ඩක් සද්ද වැඩි. ඒව ගණන් ගන්න එපා. කැමති නම් ඔයගොල්ලන්ට මහතට අඳින්න පුළුවන්. එහෙම නැත්නම් කෙට්ටුවට අඳින්න පුළුවන්. ඉතින් හරිම සිම්පල් විදියට මේක කරගත්ත ඔයගොල්ලෝ දැක්කා. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ කීප වතාවක් කරලා මේක පුරුදු වෙන්න. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ eyeliner එකෙන් කරපු එක තමයි මේ. ඒතර මේ Fiana eyeliner එකෙන් කරපු එක තමයි මේක මං හීනියට වගේ ඇඳලා තියෙන්නේ. මේක ටිකක් මහතට වගේ ඇඳලා මේ හරියෙන් නවත්තලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. හරි. ඉතින් සිම්පල් විදිහට මේක අපි ඇඳගත්තේ මෙන්න මේ ටූත්පික් එක පාවිච්චි කරලා. ඉතින් ඔන්න ඔයගලන්ටත් ලේසියෙන්ම eyeliner එකක් අඳින විදිය කියලා දුන්නා. හරි එහෙනම් ඉතින් මම දැන් වීඩියෝ එක එන්ඩ් කරන්න හදන්නේ. ඉතින් ඊට කලින් කියන්න ඕනේ මේ වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මම ආයෙමත් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. අදට ගිහින් එන්න. Thank you for watching. Bye bye.